ඔබගේ වාහනය ඉක්මනින් විකුණ ගන්න ඕනද? ඔබ වෙනුවෙන් කිසිදු දැන්වීම් ගාස්තුවක් අය නොකර ඒ විකුණා දෙන්න අපි සූදානම්. ඔබගේ වාහනයේ ඡායාරූප පහත දැක්වෙන දුරකථන අංකයට අපට WhatsApp කරන්න. අපේ දුරකථන අංකය තමයි 077-624-904. එවිට එදිනම අපගේ නියෝජිතයෙකු විසින් වාහනය පිළිබඳ විස්තර දැන ගැනීම සඳහා ඔබ අමතනු ඇත. ඒ වගේම මේ වගේ අඩු මිලට මිලදී ගන්න පුළුවන් වටිනා වාහන ගැන හැමදාම දැනගන්න අපේ YouTube channel එක දැන්ම subscribe කරලා තියාගන්න. ඔන්න දැන් මම අරන් ආවා ඔයාලට පොඩි ගානක් අතට දීලා මිලදී ගන්න පුළුවන් ජපාන මෝටර රථයක් ගැන විස්තර. මේක 2001 අවුරුද්දේ ජපානයේ නිෂ්පාදනය කරලා 2004 අවුරුද්දේ රීජිස්ටර් කරපු 1500 cc එන්ජින් ධාරිතාවක් සහිත Honda City මෝටර රථයක්. මේකේ තියෙන ඔටෝ ගිය වගේම ෆුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර රථයේ එන්ජිම සුපිරියටම වැඩ කරනවා වගේම මේකේ බොඩි, චැසි, පේන්ට්, සීට්, අපොස්ටින්, ටයර්, බැටරි වගේ හැම දෙයක්මත් ඉතාමත් හොඳ තත්ත්වයෙන් තියෙනවා. තව මේක AC, පවර් ස්ටීරින්, පවර් ෂටර්, පවර් මිරර් එහෙමත් තියෙන ෆුල් ඔප්ෂන් මෝටර රථයක් වගේම මේකේ AC සුපිරියටම වැඩ කරනවා. ඊට අමතරව මේකේ සෙන්ටර් ලොක්, රිමෝට් කී වගේ පහසුකම්ත් TV, DVD setup, reverse camera වගේ අමතර උපාංගات තියෙනවා වගේම මෝටර රථයට alloy wheels සදලා තියෙන්නේ. මෝටර රථයේ original පොත්පත් සියල්ලම තියෙනවා වගේම license insurance update කරලා තියෙන්නේ කියලාත් අපිට දැනගන්න ලැබුණා. මේකේ මුළු මුදලම වෙන්නේ 32,75,000ක් විතරයි. වාහනේ බලලා මිලකණන් තව සාකච්ඡා කරගන්නත් පුළුවන්. ඒ වගේම මේකට 126ක් finance මගින් ලබා ගන්න පුළුවන් කියලාත් අපට අයිතිකරු දෙනුම් දුන්නා. මෝටර රථයේ තියෙන්නේ මාතර. මාතර හක්මන අයිතිවරුගේ ෆෝන් නම්බර් එක තමයි 07-19-34-399 හෝ 076-74-011-02. එහෙනම් මේ වගේ තව වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලට සුබ දවසක්.